කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අපි කොහොමද ගෙදරදීම කිසිම වියදමක් නැතුව අපේ හැමේ තරුණ පෙනුම රැකගන්නේ. ඒ වගේම ඇක්නි හැමක් තියෙනවා නම් අන්න ඒ වගේ දේවල් වලට විසඳුමක් කොහොමද හොයාගන්නේ කියලා තමයි අද කියලා දෙන්න යන්නේ. මේ උපක්‍රමය ඇත්තටම ලෝක ප්‍රසිද්ධ නළු නිළියන් පවා පාවිච්චි කරන උපක්‍රමයක්. ඉතින් ඒ හින්දාම තමයි හිතුවේ ඕගොල්ලොත් එක්ක මේ අත්දැකීම බෙදා හදා ගන්න ඕනේ කියලා. එහෙනම් ගිහලා බලමු කොහොමද මෙන්න මේ අයිස් වලින් තමන්ගේ හැමේ රූපය රැකගන්නේ කියලා. ඉතින් මේ දේ කරන්නේ කොහොමද කියන කලින් මම ඔයගොල්ලෝම දැනුවත් කරන්න කැමතියි මේන් ලැබෙන වාසි ප්‍රයෝජන. මේ ක්‍රමය ඇත්තටම මම ටික දවසක් පාවිච්චි කරලා තියෙනවා. කලින් මගේ නහය දෙපැත්තේ පොඩ්ඩක් enlarge pores ඇති වෙලා තිබ්බා. ඉතින් අන්න ඒ ටික නැති කරගන්න මම මේ icing කියන method එක පාවිච්චි කරා. හැබැයි මම මගේ මුළු මූණටම ඒ දවස්වල මේක පාවිච්චි කරේ නෑ. ආයේ මේ මෑතකදී තමයි නැවතත් මම මේ ක්‍රමය මගේ මුළු මූණටම කරන්න පටන් ගත්තේ. හැබැයි මගේ පුද්ගලික අත්දැකීමත් එක්ක මම ඔයගොල්ලන්ට කියන්නේ ඇත්තටම මේක ආලේප කරන්න ගත්තට පස්සේ මගේ හැමේ ලොකු වෙනසක් මට දැනුණා. දැන් මගේ හැමේ ඉස්සර වගේ ඔයිලි නැහැ. ඇක්නි ඇති වෙනවා අඩුයි. ඒත් එක්කම හැමේ ස්මූත්නස් එක වැඩි. මෙවැනි වාසි ප්‍රයෝජන ගොඩක් මට පුද්ගලිකව මම අත්දැකීමෙන් දන්න දෙයක්. ඉතින් අයිසිං කියන මෙතඩ් එක නැත්තම් මෙන්න මේ අයිස් ආලේප කරන එකෙන් අපේ හැමට ගොඩක් ලොකු ප්‍රයෝජන ටිකක් ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ ඔයාලට තියෙනවා නම් enlarge pores මෙන්න මේ enlarge pores නැති කරගන්න ගොඩක් අපිට උදව් වෙනවා මෙන්න මේ අයිසිං කියන මෙතඩ් එක. ඒත් එක්කම අපේ හැම ටයිට් කරන්න නැත්තම් අපේ හැම එල්ලා වැටලා තියෙනවා නම් හැම රින්කල්ස් වගේ දේවල් එනවා නම් අන්න ඒව පවා අඩු කරගන්න නැත්නම් හැම ටයිට් කරගන්න මෙන්න මේ අයිසිං කියන මෙතඩ් එකට අපිට උදව් වෙනවා. ඒත් එක්කම අයිස් අපේ හැම මත ආලේප කරන එකෙන් අපේ හැමේ තියෙන බ්ලඩ් සර්කියුලේෂන් එක වැඩි කරන්න අපිට උදව් වෙනවා. ඒ කියන්නේ ලේ ගමනාගමනය අපේ හැමේ වැඩි වෙනවා කියන්නේ අපේ හැමට නැචරල් ග්ලෝ එකක්. නැත්තම් හොඳ ප්‍රාණවත් බවක් ඇති වෙනවා. ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් මෙන්න මේ හැම ටිකක් අර ඩල් ගතියෙන් තියෙනවා කියන එක. අන්න මෙන්න මේ දේ නැති කරගන්නත් ඔයාලට උදව් වෙනවා. ඒත් එක්කම අයිසිං කියන ක්‍රමය අපි පාවිච්චි කරනකොට නැත්නම් අයිස් ආලේප කරනකොට අපේ හැම ස්මූත් වෙන්න බලනවා. ඒත් එක්කම විශේෂයෙන්ම මොකට තියෙන මගේ වගේ ඔයිලි ස්කින් එකක් නම් මෙන්න මේ ඔයිල් නිෂ්පාදනය අඩු වෙන්නත් නැත්නම් අඩු කරගන්නත් මේ ක්‍රමය අපිට උදව් වෙනවා. ඒත් එකම ඇක්නි තියෙන කෙනෙක් නම් ඇක්නි ඒරියා එක ගොඩක් වෙලාවට ඇක්නි එකක් එනකොට ඒ වටේ අවට ප්‍රදේශයේ ඉදිමෙන්න බලනවා, රතු වෙන්න බලනවා. මෙන්න මේ දේවල් පවා අපිට පාලනය කරගන්න පුළුවන් අයිස් ආලේප කරන එකේ. මීට අමතරව හරි ආකාරව අපේ අයිස් අපේ හැමට ආලේප කරනවා නම් ගොඩක් වෙලාවට ඇස් යට තියෙන අඳුරුභාවය නැති කරගන්නත් පුළුවන්. මොකද ගොඩක් වෙලාවල් වලට අපේ ඇස් යට ගොඩක් කට්ටියට ගිලා බහැලා වගේ පෆි අයිස් තියෙන්න පුළුවන්. ඒත් එක්කම ඇහැ ඇස්වටා ප්‍රදේශයේ අඳුර වෙලා තියෙන අයට උනත් මෙන්න මේ අයිස් ආලේප කරන එකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. හැබැයි හරි ආකාරව ආලේප කරොත් මොකද අපි ගොඩක් අයිස් ගොඩක් වෙලාවක් අපි ඇස් යට තියාගෙන ඉන්න ගියොත් ඒක අපිට ඩැමේජ් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා මේ දේ හරියටම කරන්නේ කොහොමද කියලා දැනුවත් වීම ඉතාමත්ම වැදගත්. හරි. දැන් ඔයගොල්ලෝ දැනගත්තා මොනවාද මෙහි තියෙන වාසි ප්‍රයෝජන කියලා. ඉතින් මේක ආලේප කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඔයගොල්ලන්ට පුළුවන් අයිස් වතුර පුරෝපු අයිස් කැට පුරෝපු බෝල් එකක් අරගෙන අන්න ඒ බෝල් එකට තමන්ගේ මූණ මිනිත්තුවක් විතර ප්‍රමාණයක් දාගෙන ඉන්න පුළුවන් නම් නැත්නම් තප්පර 30ක් තියලා ආපහු උඩට අරගෙන සාමාන්‍යයෙන් තප්පර 10ක් විතර බ්‍රේක් එකක් අරගෙන නැවත තප්පර 30ක් අපිට දාගන්න පුළුවන් නම් අපේ මූණ ඒ වතුර එකට ඇත්තටම ගොඩක් හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. හැබැයි එහෙම කරන්න අපහසු නම් ඔයගොල්ලන්ට ඉතාමත්ම පහසුයි රීෆ්‍රිජරේටර් එකෙන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ වගේ අයිස් ටිකක් අරගෙන තමන්ගේ හැමේ ආලේප කරන්න. දැන් මම ගෙනාපු අයිස් ටික නම් දැන් ටිකක් දිය වෙලා මෙන්න මේ වගේ තමයි තියෙන්නේ දැන් නම්. ඉතින් හරිම ලේසි මේක කරන්න. තමන්ගේ හැමට මෙන්න මේ වගේ අයිස් එක ආලේප කරන්න තමයි තියෙන්නේ. එක් මතක තියාගන්න ඕනේ එකම දේ වෙන එක තැන ගොඩක් වෙලා තියාගෙන ඉන්න එපා. මේක සර්කියුලර් මොවමන්ට්ස් වලට මුළු හැමේම ආලේප කරන්න ඕනේ. විශේෂයෙන්ම enlarge pores තියෙනවා නම් මේක ඇත්තටම දිය වෙලා තියෙන්නේ දැන් ගොඩක් වෙලා වෙනවා. මේක මං ගෙනල්ලා enlarge pores තියෙනවා නම් අනේ හරියට වැඩිපුර ටිකක් ගන්න. හැබැයි එක තැන ගොඩක් වෙලා තියාගෙන ඉන්න එපා. හැම sensitive කෙනෙක්ට ගොඩක් අමාරු වෙයි. මෙන්න මේ වගේ ඇස් යට උනත් ටිකක් ආලේප කළා ඊට පස්සේ ආපහු මෙහෙම අරගෙන කියන්නේ සැරින් සැරේ එන්න. ගොඩක් එක තැන තියාගෙන ඉන්න එපා. එතකොට ටිකක් අමාරුයි.
මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් මුළු මූණෙම මේක ආලේප කරගන්න. ඇත්තටම මේ මූණට වඩා අමාරු ඇත්තටම අතට මේක අල්ලගෙන ඉන්න ඕන හින්දා ඉතින් ඔයාලට අමාරු නම් ඔයාලට පුළුවන් නැප්කින් එකකින් හරි ටිෂු එකකින් හරි මේක අල්ලන්න. මේ ආකාරයට ඔයගොල්ලන්ට පුළුවන් මාරුවෙන් මාරුවට මිනිත්තු දැන් අයිස් කැටයකින් කරනවා නම් සාමාන්‍යයෙන් මිනිත්තු 3-4ක් විතර කරන්න. එතකොට තමයි හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන් වෙන්නේ. හරි. මේ විදිහට ආලේප කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ අමතර වතුර ටික පිහදලා දාන්න. ඇත්තටම මේ අයිස් කැටය ගාන එකෙන් අපේ මූණ හරිය හොඳට රිෆ්‍රෙෂ් වෙනවා. මේක ඇත්තටම ගොඩාක් හොඳ දෙයක්. විශේෂයෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් නම් උදේ සහ රාත්‍රී දෙකේම කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. නැත්නම් අවම වශයෙන් රාත්‍රියේ ඔයගොල්ලෝ නිින්දට යන්න කලින් මුකුත්ම ක්‍රීම්ස් මොනවත් ගන්න කලින් හොඳට මූණ පිරිසුදු කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ අයිස් තෙරපි එක කරන්න නැත්නම් අයිස් ට්‍රීට්මන්ට් එක කරන්න පුළුවන්. කරලා ඉවර වුණාට පස්සේ අතන මේ වෙලාවේ නම් මගේ මූණ හොඳටම සීතලයි. හොඳ ඔයගොල්ලන්ට පේනවා ඇති චුට්ටක් අර blood flow එක හොඳට තියනවා දැන්. ඉතින් මීට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයාට කැමති සීරම් එකක් හරි නයිට් ක්‍රීම් එකක් හරි ඔයාගේ මොයිස්චරයිසර් එකක් හරි ආලේප කරන එක. ඒකෙන් තවත් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන් මේ කරපු ට්‍රීට්මන්ට් එකේ. ඉතින් මම අද පාවිච්චි කරන්නේ මගේ රෝස් වෝටර් එක. මොකද ඇත්තටම මේක ගොඩාක් හොඳයි ඔයා තමන්ගේ ෆේෂල් hair remove කරන්න කලින් මේ අයිසිං මෙතඩ් එක කරනවා. මොකද ගොඩක් වෙලාවට eyebrows එහෙම ගොඩක් sensitive අය ඉන්නවා නම් ගොඩක් අයිස් කැටයක් වගේ දෙයක් ගාලා eyebrows කරනවා නම් අට රිදෙන එක පවා අඩු වෙනවා. ඉතින් මම අද පාවිච්චි කරේ වියානකේ මෙන්න මේ රෝස් වෝටර් මිස්ට් එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ රෝස් වෝටර් මිස්ට් එක ඇත්තටම ගොඩක් හොඳයි. ඒක මොයිස්චරයිසර් එකක් වගේ. මෙතන දැන් මම මේක දහවල් කාලේ නැත්නම් උදේවරුව කරපු හින්දා සන් ක්‍රීම් එකක් හරි ඩේ ක්‍රීම් එකක් හරි ගන්න කලින් මේ වගේ ටෝන් එකක් පාවිච්චි කරන එකෙන් මේ කරපු දේ හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති. ඒත් එක්කම මේ ක්‍රමය ඇත්තටම ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ගෙදර ෆ්‍රීසර් එකක් තියෙනවා නම් අයිස් කැටයක් ගන්න එක හරිම ලේසි දෙයක්. ඉතින් මේක ඔයගොල්ලෝ try කරලා බලන්න. එක දිගට සතියක් විතර මේක කරන්න ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් මේක දිනපතා කරන්න පුළුවන්. උදේ හවස දෙකේම කරන්න පුළුවන්. කැමති නම් රාත්‍රී කාලේට පමණක් කරන්න පුළුවන්. හැබැයි ගොඩක් sensitive skin එකක් නම් ඔයාට තියෙන්නේ. ගොඩාක් වෙලා මේක එක තැන තියාගෙන ඉන්න යන්න එපා. ඔයාට burning sensation එකක් එයි. ගොඩක් වෙලාට හැම පිලිස්සනවා වගේ දැනේ. ඉතින් ඒක නිසා ගොඩක් sensitive skin එකක් තියෙන කෙනෙක්ට මම ඇත්තටම මේක recommend කරන්නේ නැහැ. විශේෂයෙන්ම oily skin එකක් නම් ඔයාට තියෙන මේ ක්‍රමය ඔයාට ගොඩක් හොඳ වෙයි. ඔයාගේ oil control කරන්න, black head white heads control කරන්න, ඒත් එකම acne control කරන්න මේ වගේ දේවල් වලට. dry skin එකක් නම් ඔයාට තියෙන්නේ ඒත් ඇත්තටම මේක ගොඩක් හොඳයි. මොකද තමන්ගේ හොඳ හැමට හොඳ blood flow එකක් එකතු කරනවා නම් ගොඩක් වෙලාවල් වලට ඔයාගේ හැමේ තියෙන dullness එක නැති වෙන්න පුළුවන්. ඉතින් මේ ice method එක කරලා ඉවරනට පස්සේ හොඳ deep moisturizer එකක් ඔයාගේ හැමට apply කරොත් එමගින් ඇත්තටම ගොඩාක් ලොකු වෙනසක් ඔයාගේ හැමේ දකින්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය ඇත්තට ගොඩාක් නළු නිළිය පවා පිටරටවල වල පාවිච්චි කරන දෙයක්. ඒත් එක්කම scientifically උනත් ගොඩක් දෙනෙක් මේ දේ ගැන කතා කරනවා. මේ හැම ගොඩක් තරුණ පෙනුමට රැකගන්න මේ ක්‍රමය කොහොමද අපි ඒගොල්ලෝගේ දෛනික ජීවිතයට එකතු කරගත්තේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න. ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් අමතක කරන්න එපා channel එක subscribe කරන්න. ඒත් එක්කම ඔයගොල්ලෝගේ වීඩියෝ තව මොන වගේ වීඩියෝස්ද කරන්න ඕනේ කියලා suggestions තියෙනවා නම් අන්න ඒව පල්ලෙහා comment box එකේ comment කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් අමතක කරන්න එපා channel එක subscribe කරන්න, share කරන්න මේ වීඩියෝ එක යාළුවොත් එක්ක. එහෙනම් පරිස්සමෙන් ඉන්න. bye.